සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා Excel ෆෝමියුලා ගැන කියලා දෙන 17 වෙනි ලෙසන් එකට. අද ලෙසන් එකෙන් අපි Excel වල වැඩ කරගෙන යද්දී අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන date functions 6ක් ගැන ඔයාලට කියලා දෙනවා. right මුලින්ම බලමු පළවෙනි function එක today. මේ today කියන function එක අපිට use කරන්න පුළුවන් අද දවස අපිට return කරගන්න Excel එකේ තියෙන formula එක තමයි today කියන එක. අපි මේක දාලා බලමු formula එක සමානයි today කියලා දාලා මේ විදිහට bracket එකක් දාන්න තියෙන. දාලා enter කරපුවාම මේකේ අද දවස අප්ඩේට් වෙනවා. එතකොට මේක අපි හිතමු අපි Excel එක sheet එක මේක දාලා අපි හෙට දවසේ මේ Excel sheet එක open කරද්දි මේක automatically update වෙලා මේක අද 14 හෙට එතකොට 15 කියලා මේක update වෙනවා. right ඒත් එක්කම අපිට අපි හිතමු අපිට මේ වෙලාවේ දවසයි වෙලාවයි දෙකම අපිට return කරගන්න ඕන නම් ඒකටත් formula එකක් තියෙනවා. ඒක තමයි now කියන්නේ. now කියන formula එක දැම්මොත් ඒක return the current date and time. මේ විදිහට bracket එකක් දාලා enter කරොත් ඔයාලට පේනවා මෙතන time එකත් එක්ක එනවා. මෙතන 10:31 කියලා වෙලාව එනවා. sorry 8:31 කියලා වෙලාව එනවා. ඒත් එක්කම 10:14 ඔක්තෝබර් 14 2020 8:31 කියන time එකයි date එකයි දෙකම return කරනවා මේ now කියන formula එකෙන්. අපි හිතමු මොකක් හරි වෙලාවක් දුන්නාට පස්සේ අපිට ඒකෙන් කීවෙනි hour එකද කියලා return කරන්න ඕන අපිට function එකක් තියෙනවා hour කියලා. එතකොට මේකෙදි හැම වෙලෙම අපි time එකක් දෙන්න ඕනේ. අපි hour කියලා දාලා මෙතෙන්ට මෙන්න මේ now කියන මේ අපි මේ date මේ වෙලාව දෙමු. එතකොට මෙතනින් එයා return කරනවා 20 කියලා. ඒ කියන්නේ මෙතන 20 වෙනි පැය කියන එක මෙයා මෙතනදී return කරනවා. ඒත් එක්කම මිනිත්තු ගාන අපිට ගන්න ඕන නම් මේකෙදි මිනිත් කියන ෆන්ක්ෂන් එක අපිට යූස් කරන්න පුළුවන්. මිනිත් කියලා දීලා අපිට මේ විදිහට මේ ටයිම් එකක් දුන්නොත් එයා මෙතනදී මිනිත්ස් ගාන මෙතනදී රිටර්න් කරනවා. ඒතකොට මෙතන 32 කියලා ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම අපිට සෙකන්ඩ්ස් ගාන, ඒ කියන්නේ තප්පර ගාන බලා ගන්න ඕන නම් අපිට මේ විදිහට සෙකන්ඩ් කියලා මේ විදිහට අපි ටයිම් එක දුන්නොත් එයා එතන තප්පර කීයක්ද කියන එක අප්ඩේට් කරගන්නවා. right මම මේක අපි රිෆ්‍රෙෂ් කරමු. එතන අපි රිෆ්‍රෙෂ් ඕල් කරොත් මෙතනදී ඔයාලට පේනවා මෙතන මේ data ටික අප්ඩේට් වෙනවා රිෆ්‍රෙෂ් කරාට පස්සේ. right ඊට පස්සේ අපි හිතමු මට මේ current date එක ගත්තා වගේ current time එක ගන්න ඕන අපිට මෙතන formula එකක් අපිට දාන්න පුළුවන්. එතන අපිට time කියලා දීලා මෙතන hours ගාන මිනිත් ගාන second මේක දුන්නොත් අපිට current time එක මේ විදිහට return කරගන්න පුළුවන්. මේකත් අපිට මේක refresh කරද්දි sheet එක refresh වෙද්දි update වෙනවා.